සංසාර ගනුදෙනුව හොම්ම නඩත්තු කරන්න ඕන. පින් කුසල් කරන්න සසර විමුක්තිය දකින්න අම්මේ තාත්තේ බිරිඳගේ ස්වාමියාගේ බැඳීම තියෙන්න ඕන. මම මේ පින්කමේ අරමුණ දන්නේ ආවට පස්සේ. බිරිඳගේ ස්වාමියාගේ එකමුතුකම නැත්තම් විමුක්තිය දකින්න පුළුවන්. විමුක්තිය දකින්න බෑ. සංසාරගත බැඳීමක් තියෙන්න ඕන. දැන් මෙතන ඉන්න අම්මලා නිවන් දකින්න කම්ම ඉන්න ස්වාමියා පතනවද? මෙතන ඉන්න තාත්තලා නිවන් දකින්න කම්ම බිරිඳ දැන් ඉන්න බිරිඳ පතනවද? සංසාරගත බැඳීම කියන එක හරි වටිනවා. මේක මිනිස්සුන්ට තියෙන්න ඕන. කාලෙකින් සංසාරේ මිනිස්සු වෙලා ඉපදුනේ පින්වතුනි, දැන් බලන්න සිද්ධාර්ථ කුමාරයයි යශෝධරා දේවියයි සිදුහත් බෝධිසත්වයන්ට නිවන් දකින්න පුළුවන්ද? සංසාරේ යශෝධරා හම්බුනේ නැත්තම්. යශෝධරා මොන්න තරම් හයියට හක්තියට හිටියද? කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයෙන් වැඩක් ගන්න නම් අපි පන්සල් යන්න කලින් පන්සල වගේ කරගන්න ඕන තැනක් තියෙනවා. කොතනද? අපේ ගෙදර. අහලා තියෙනවද අර පවුල පන්සල වගේ වෙන්න ඕන කියලා? පවුල පන්සල වගේ නොවි චෛත්‍ය ගෙඩි පිටින් ගිල්ලත් වැඩක් තියෙනවද? පවුල පන්සල වගේ වෙන්නේ නැතුව සිල් ගත්තට වැඩක් තියෙනවද? සසරට පින් කුසල් හේතු වෙයි. සැනසීම තියෙන්නේ පන්සලේද පවුලේද? සැනසීම තියෙන්නේ පවුලේ. සැනසීම පතන්න ඕන කොහෙන්ද? පවුලෙන්. මොකද කොච්චර බණ අහලා පින්දහම් කරලා හැන්දෑවේ ගෙදර යනකොට සැනසීම තිබ්බේ නැත්තම් හිත සවුත්තුවෙන් නෙමේද නිදා ගන්නට වෙන්නේ. ඒ නිසා මතක තියාගන්න පින්වත්නි, මේ චාමර මහත්මයා නේ බිරිඳ වෙනුවෙන් මේ කරන පින්කම මේක සසරේ හැමදාම තියෙයි. සසරේ ඔය ගමන දෙන්නටම එකට යන්න හම්බෙයි. නිවන් දකින්නකම් ඔය බැඳීම තියෙයි. මෙහෙම බැඳීම් පින්වතුනි හම්බෙන්නේ හරි කලාතුරකින්. හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය අපාය කරන්නත් පුළුවන් පවුලකට. එහෙම නෙමෙයිද? හම්බෙච්ච මිනිසත් භවය තුල දිව්‍ය ලෝකය ලබා ගන්නටත් පුළුවන් කොහෙන්ද? පවුලකට. දැන් අර මතකද අපේ බෝධිසත්වයෝ ඇසලපුර පසළොස්වක් පෝය දවසේ අභිනිෂ්ක්‍රමණය කරනවනේ නේ. කාටද කතා කරන්නේ? චන්නට කියනව නේද? මොන අශ්වයාද ලෑස්ති කරගන්නට කියන්නේ? කන්තක සූදානම් කරන්නලු. පින්වතුනි, තත බෝධිසත්වයෝ වෙනුවෙන් කී ලක්ෂයක් අශ්වයෝ මාලිගාවේ ඉන්න ඇද්ද? කොච්චර ඉන්න ඇද්ද? අප්‍රමාණ විදිහට අශ්වයෝ හිටියා. බෝධිසත්වයෝ චන්නැමතියාට කිව්වේ කවුරු තෝරගන්නට කියලා? කන්තක ලෑස්ති කරන්නට. මොකද ඒ කන්තක විතරක්. ජාතක පොත පෙරලනකොට බෞද්ධ සාහිත්‍ය අධ්‍යයනය කරනකොට කොච්චරනම් සංසාරේ කන්තක හම්බෙලා තියෙනවද බෝධිසත්වයන්ට? කන්තක ආත්ම කීයක් බෝධිසත්වයන්ට ස්වාමියා වෙලා තියෙනවද? ජාතක දේශනාව අවසානයේ බුදුහාමුදුරුවෝ කියනවා නේද? එවකට කන්තක නම් අහවලාය කියලා. සසර ගනුදෙනුව ඉවර කරන්නට කල්යාණ මිත්‍රයෝ ඉන්න ඕනේ. මොකද කල්යාණ මිත්‍රයෝ මත තමයි පින්නතුනේ අපේ පව් කුසල් සිද්ධ වෙන එක අඩුද වැඩිද කියන එක තීරණය වෙන්නේ. මොකද ඒ චන්න ඇමතියා විතරක් ලෑස්ති කරගත්තේ. සංසාර බැඳීම පින්නතුනේ. කන්තක අශ්වයා නේරංජනාව තරණය කරලා කන්තකට දරා ගන්න බෑ සිදුහත් බෝධිසත්වයෝ ආභරණ ටික ගලවනකොට කන්තක ක්ලාන්ත වෙනවා. දෙවැනි අවස්ථාවේ කන්තක ඔලු උස්සලා බලනකොට බෝධිසත්වයෝ කෙස් වැටිය කපලා කහවතාවක් දරලා කන්තකගේ පපුව පැලිලා මැරෙනවා. සසර ගනුදෙනුව ඉවරයි කියලා දන්නවා. චන්න ඇමතියා මාලිගාවට යනවා. බුද්ධත්වයේ ලබාගෙන 20000ක් මහා සංඝරත්නය සමග බුදුහාමුදුරුවෝ කිඹුල්වත් නුවරට වැඩියට පස්සේ දන් වළඳලා අවසානයේ සුද්ධෝදන රජුරුව මොකද්ද කියන්නේ? මෙන්න මේ මං කියන විදිහේ ස්වාමියා බිරිඳ බැඳීමක් තියෙන්න ඕනේ. මං මේ අද මෙහෙම බණක් කියන්න නෙමෙයි ආවේ. මේ බිරිඳගේ උපන්දිනයට බණක් කියන හින්දා මං මේක කියන්නේ. තථාගතයන් වහන්සේ දන් වළඳලා අවසානයේ සුද්ධෝදන රජුරුව ඇවිල්ලා මොකද්ද කියන්නේ? කියනවා නේද බුදුහාමුදුරුවනේ, යශෝධරාව කාමරේ අඬනවා. එහෙමනේ. යශෝධරා බුදුහාමුදුරුවන්ට මූණ දෙන්න එළියට ආවද? එළියට ආවේ නෑ. දුක. සංසාරේ කල්ප ගානක් පතාගෙන ආපු ස්වාමියා. මුළු දඹදිවම රජ කරපු රජවරුන්ගේ පුත්තු විවාහ යෝජනාව ගේනකොට සිද්ධාර්ථ කුමාරයා අභියෝග කරලා කියනව නේද සුද්ධෝදන රජුරුවන්ට, රජතුමනි සැලෙන්න එපා, සූදානම් කරගන්න බල පරාක්‍රමය පෙන්වන්න. තරඟය. යශෝධරාගේ තාත්තා මොකද කියන්නේ? මගේ දියණිය දෙන්නේ දුනු ශිල්ප, කඩු ශිල්ප, යුද ශිල්ප ශාස්ත්‍රයේ කෙළ පැමිණි රජපුතෙකුට විතරයි. ඔච්චර පතන් ඇද්දේ විවාහයට අභියෝගය බාරගන්නට. ලක්ෂ ගාණක් මිනිස්සු රජවරු මැති ඇමතිවරු ඉස්සරහ අපේ බෝධිසත්වයෝ සංසාරේ බුදු වෙන්න පතාගෙන ආපු ඒ පාද පරිචාරිකාව බිරිඳ ස්වාමි දියණිය ලබා ගන්නට අවසානාත්මෙත් ලබා ගන්නට මොකද කරන්නේ? දුනු ශිල්ප දක්වනවා, කඩු ශිල්ප දක්වනවා, යුද ශිල්ප දක්වනවා. සර්වමිත්‍ර බමුණගෙන් ඉගෙනගත්ත ඒ මහා ශාස්ත්‍රයන් වල ආනුභාවයෙන් තමයි යශෝධරා හා සරණ බන්ධනයට එක්කහු වෙන්නේ. මොන ව්‍යායාමයක් කරත් සංසාර ගනුදෙනුව බුදු වෙනවා කියලා නැවැත්තුවද නෑ? බුදු වෙන ආත්මෙත් විවාහ වෙන්න ඕන කියලා පතාගෙන එන්න ඇති. ඒකට උදව් කරේ කවුද? යශෝධරාට බෝධිසත්වයෝ, බෝධිසත්වයන්ට යශෝධරා. පින්නතුනේ, ඇසලපුර පාල් පසළොස්වක් පෝය දවසේ රාහුල කුමාරයා ඉපදුනාට පස්සේ අපේ බෝධිසත්වයෝ අභිනිෂ්ක්‍රමණය කළේ. යශෝධරා වෛර බඳිනවද? යශෝධරා දැනගන්නවා දැන් සුද්ධෝදන රජුරෝ කියනවා බුදුහාමුදුරුවන්ට, බුදුහාමුදුරුවනේ ඔබ වහන්සේ මාලිගාවෙන් ගියපු දා ඉඳන් යශෝධරා දැනගන්නවා ඔබ වහන්සේ දවසට එක වේලයි වළඳන්නේ. යශෝධරා මොකද කරන්නේ? එක වේලයි කෑවේ. බලන්න. දෙන්නගේ සංසාරේ මොන බැඳීමක් තියෙන්නද? බුදුහාමුදුරුවනේ යශෝධරා දැනගන්නවා ඔබ වහන්සේ කසීසලු අතෑරලා රළු වස්ත්‍ර දරාගෙන ඉන්නේ. යශෝධරා මොකද කරන්නේ? අර සිනිඳු සලු සියල්ල පැත්තකට දාලා රළු වස්ත්‍ර දරනවා. ස්වාමි භක්තිය. යශෝධරාවතේ කියනව නේද අර කැලේ තියෙන කොයි දේවත් රස වේවා, ගව්වෙන් ගව්ව දිව මාළිගය ඉදි වේවා. දන්නව මුළු සංසාරෙම ආවේ රාහුල කුමාරයා දාලා ගියේ මගේ ස්වාමියා වෙන මොකේටවත් නෙමෙයි විමුක්තිය හොයන්න. එහෙම ගියාට පස්සේ පතනවා මේ අවුවේ ඇති රැස්මාලා අඩු වේවලු. අවුවේ සැර මගේ ස්වාමියාට දැනෙන්න එපාලු. ගව්වෙන් ගව්ව දිවමාලිග ඉදි වෙන්න ඕනලු. කවුරු වෙනුවෙන්ද? මගේ ස්වාමියා වෙනුවෙන්. කවුද මේ පතන්නේ? යශෝධරාව. පින්වත්නි,. යශෝධරා දවසට එක වේලක් වළඳලා හිස මුඩු කරලා මාලිගාවේ ස්වාමියා වෙනුවෙන් ඉන්නවා. උපවාස කරනවා. මෙහෙම බිරින්දෑවරු නෙමේද ඕනේ? මෙහෙම බිරින්දෑවරු ඕනේ. ඊට පස්සේ තථාගතයන් වහන්සේට තිබ්බේ නැද්ද පණිවිඩයක් යවන්න? යශෝධරාට එන්න කියන්න පල්ලෙහාට කියලා පණිවිඩය යවන්න තිබ්බේ නැද්ද?